සුබ දවසක් හැමෝටම. අද ඔයාලට ගෙනල්ලා තියෙන්නේ LDO කියන කොයින් එකේ අප්ඩේට් එකක්. එතකොට මේ LDO කියන කොයින් එක ඔයාලට බැලුමට පේනවා මෙන්න මේ විදිහට තියෙන්නේ ඩේ chart එකේ. එතකොට මේ වගේ liquidity අරන් තියෙනවා මෙන්න මේ lines වලින්. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් ඩේ chart එකේ මෙන්න මේ විදිහට ස්ට්‍රක්චර් එක චේන්ජ් වෙලා තියෙනවා ඩවුන් ට්‍රෙන්ඩ් එකට. එතකොට ඔයාලට ෂෝට් ට්‍රේඩ් වලට එන්ට්‍රීස් ගන්නවා නම් මෙන්න මේ ලෙවල්ස් වලින් ඔයාලට ෂෝට් ට්‍රේඩ් වලට එන්ට්‍රි ගන්න පුළුවන් 1 hour වගේ chart එකකට ගිහිල්ලා මේ වගේ තියෙන confirmations එක්ක මෙන්න මේ විදිහට මේ පහළ තියෙන sell side liquidity target කරලා ඔයාලට මෙන්න මේ levels වලින් ඔයාලට short trade entries බලන්න පුළුවන්. එතකොට මේ වගේ අනිවාර්යෙන් ඔයාලා confirmations බලන්න 1 hour වගේ. මොකද අපි day chart එකකින් තමයි මෙන්න මේකේ entries බලන්න එන්න හින්දා ඔයාලා 1 hour use කරලා මේ වගේ confirmations බලන්න. හරිද? එතකොට මෙන්න මේ විදිහට තමයි අපේ අප්ඩේට් එක තියෙන්නේ. ඔයාලට පුළුවන් මෙන්න මේ LDO කියන කොයින් එකේ මේ විදිහට short trade catch කරගන්න. හරි. එහෙනම් හැමෝටම good luck.